समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्कदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍රූ වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ හැම දිනාම අදත් ඊටාම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වන්නේ. පින්වත්නි, අපගේ බුදුරජාණන් වහන්සේ පෙන්වා දුන්නු පණිවිඩය තුල තමයි අපට තේරෙන්නේ මේ තෘෂ්ණාවෙන් ගැට ගැහිච්ච සාංශාරික ස්වභාවයක් තමයි අපි තුල පවතින්නේ කියලා. අපි තෘෂ්ණාව තුලයි වාසය කරන්නේ. එතකොට අපි තෘෂ්ණාවෙන් නිදහස් නෑ. යම් දවසක තෘෂ්ණාවෙන් අපි නිදහස් වුණොත් ඒ නිදහස් වෙච්ච දවසට අපේ ගමන නිමා වෙනවා. මේ ගමන නිමා කරගන්න ශ්‍රාවකයෙකුට ඒ ශ්‍රාවකයාගේ ආධ්‍යාත්මය තුල වැඩිච්ච ධර්මීක උපකාරාර්ථය බහුලව පවතිනවා. ඒක සුළුපටු උපකාරයක් නෙමෙයි. විශාල උපකාරයක්. ඒ උපකාරය සරලව අපිට කතා කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒතර මේ තණ්හාවෙන් නිදහස් වීම තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මේ දුකේ නිදහස් වීම හැටියට. දුක්ඛ සමුදය විදියට භාග්‍යවතුන් වහන්සේ පෙන්වා වදාරනවා කාරණා කීපයක්. ඇතැම් වෙලාවට දුකේ සමුදය, ඒ කියන්නේ දුකේ හට ගැනීම විදියට පෙන්වන්නේ ගැඹුරින් චතුරාර්ය සත්‍ය පරයයේදී පෙන්වන්නේ තණ්හාව කියලා. දුකේ හට ගැනීම කියන්නේ තණ්හාවට. තවත් තැනක දුකේ හට ගැනීම විදියට පෙන්වන්නේ කර්ම භවය. තවත් විදියට දුකේ හට ගැනීම පෙන්වපු තැන් තියෙනවා අවිද්‍යාව. නමුත් පොදුවේ ගත්තොත් එහෙම අවිද්‍යාවෙන් වැහිච්ච නිසා තමයි තණ්හාවෙන් බැඳෙන්නේ. අන්න ඒක අපි තේරුම් ගන්න ඕන. ශ්‍රාවකයාගේ ජීවිතය තුළ අවිද්‍යාවේ බන්ධනයක් නැත්තම් අවිද්‍යාවෙන් වැහීමක් නැත්තම් එයාට තණ්හාවේ බැඳීමක් නැහැ. ඒ කියන්නේ තණ්හාවේ බැඳීම හැම වෙලාවකම පැන නගින්නේ වෙන මොකුත් නිසා නෙමෙයි. හැම වෙලාවකම තණ්හාවේ ගැට ගැහිම පවතින්නේ අවිද්‍යාවෙන් වැහිච්ච නිසා. ඒතර අවිද්‍යාව වැහිච්ච නිසා අපට තණ්හාවේ ස්වභාවය තේරෙන්නේ නැහැ. ඒ නිදහස් වීම කියන්නේ අතහැරීම කියලා අපිට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ බුදු කෙනෙක්ගේ ධර්මයේ සම්පූර්ණයෙන්ම ඉලක්කගත වෙන්නේ අතහැරීමට. එතකොට අතහරිනවා කියන එක නිකන් කියන්න පුළුවන්. නමුත් ඒක කරන්න ලේසි නෑ. කරන එක හරි අමාරු වැඩක් අතහැරීම. ඒවා වචන වලින් කියන එක තරම් පහසු දෙයක් නෙමෙයි අතහරිනවා කියන එක. අතහරිනවා කියන්නේ අතිශය දුෂ්කර දෙයක්. අතහරිනවා කියන්නේ අතිශය අමාරු දෙයක්. අතහරිනවා කියලා කියන්නේ කියන්න පහසුණත් ප්‍රායෝගිකව කරද්දී ලේසි පහසු වැඩක් නෙමෙයි. පුද්ගලයාට අතහරින එක નિરાයාසයෙන් අතහැරෙනවා. මේ ලෝකේ යථාර්ථය දැනගත්තොත් ඒ යථාර්ථය දැනගන්න බැරි අවිද්‍යාවෙන් වැහිච්ච නිසා. දැන් අවිද්‍යාව කියන්නේ මොකද්ද? අවිද්‍යාව කියන්නේ දුක්ඛේ අඥානං, දුක නොදන්නාකමයි අවිද්‍යාව. දුක්ඛ සමුදය අඥානං, දුක හටගන්නේ තණ්හාව නිසා කියලා නොදන්නාකමයි අවිද්‍යාව. බලන්න කොච්චර ඉලක්කගතව ලස්සනට කොතනවත් ගැටලුවක් ඇති වෙන්නේ නැති විදියට තෝරනවාද කියලා. දුක්ඛ නිරෝධේ අඥානං, තණ්හාව නැති වුණොත් දුක නෑ නේද කියලා නොදන්නාකමයි අවිද්‍යාව. දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානේ, පටිපදාය අඥානං, දුක නිරුද්ධ කරන සුන්දර ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නම් වූ ප්‍රතිපදාවක් තියෙනවා කියලා නොදන්නාකමයි අවිද්‍යාව.
නොදක්නාකමයි අවිද්‍යාව. එතකොට මේ අවිද්‍යාව නිසා තමයි ඊට පස්සේ පුද්ගලයා තණ්හාවෙන් බැඳෙන්නේ. එයා දන්නේ නැහැ තණ්හාව නිසා තමයි සංසාරික ජාලයේ ගැට ගැහෙන්නේ කියලා එයාට තේරෙන්නේ නැහැ. එතකොට මේ අවිද්‍යාව සහ තණ්හාවේ ස්වභාවය තේරුම් ගත්තට පස්සේ හරිම පහසුයි පින්වත්නි මේ ජීවිතය අතහැරලා දාන්න. හරි ලේසියෙන් කරන්න පුළුවන් අතහැරීම. හරිම පහසුවෙන් කරන්න පුළුවන් අතහැරීම. එතකොට මේ අතහැරීම පුහුණු කරන කෙනෙකුට ඒක ඇත්තටම ජීවිතයේ බුදුරජාණන් වහන්සේ අපි ඔය කතා කරන පහතබ්බම් ප්‍රහාණය කළ යුතු දේ විදිහට තණ්හාව පැත්ත පැහැදිලි කරද්දී භාවේ තබ්බ වශයෙන් පැහැදිලි කරන භාවිතා කළ යුතු දේ පුහුණු කළ යුතු දේ සච්චිකා තබ්බ වශයෙන් පැහැදිලි කරන දහම් කොටාසවල මේ විවිධාකාර කොටස් තියෙන්න පුළුවන්. නමුත් පොදුවේ ගත්තොත් භාවිතා කළ යුතු දේ අතහැරීමයි. මාර්ගයක් විදියට වැඩි යුතු දේ අතහැරීමයි. අතහරිනකොට එයා සාක්ෂාත් කරන යමක් මොකද්ද? සියල්ලේ නිරෝධය. සාක්ෂාත් කරන්නේ මොකද්ද? සියල්ලේ නිරෝධය සාක්ෂාත් කරනවා. එතකොට සියල්ල තුල නිරෝධය සාක්ෂාත් කරන ශ්‍රාවකයා තුල සියල්ලේ නිරෝධය සාක්ෂාත් කරන ශ්‍රාවකයා තුල සම්පූර්ණයෙන්ම පින්වත්නි එයා තණ්හාවත් අවිද්‍යාවත් අතහැරීමත් පිළිබඳ පළල් අවබෝධයක් හදා ගන්න ඕන. තණ්හාව අවිද්‍යාව ගැන දන්නේ නැතුව අතහැරීම ගැන හුරු කළොත් එහෙම සමහරට එයා මානසික රෝගියෙක් වෙලා නවතිනවා. අවබෝධයෙන් තොර අතහැරීම ශූන්‍ය දෙයක්, වැදගත් දෙයක් නෙමෙයි. අවබෝධයෙන් අතහැරලා දාන එක. එතකොට අවබෝධයෙන් අතහරින කෙනෙක් තුල යා ගැඹුරින් බලද්දී අතහරිනවා අතීත සංකාර අතහරිනවා පළවෙනි එක. අතීත සංස්කාර අතහරිනවා. ඒතර අතීත සංකාර අතහරිනවා. දැන් අපි අතීත සංකාරات එක්කනේ අපි ගනුදෙනු කරන්නේ. හැම වෙලාවකම අපි අතීත සංකාර එක්ක ගනුදෙනු කරනවා. කොහොමද අපි අතීත සංකාර එක්ක ගනුදෙනු කරන්නේ? එක්කෝ දැන් ඔය අතීතේ මොන අත්දැකීමක් සිහි කළත් පින්වත්නි පංචස්කන්ධයක් සිහි කරන්න වෙන්නේ. දැන් හොඳට බලන්න ඔබට අතීතයේ සිහි කරන්න පුළුවන් ඕනම ප්‍රණීත අත්දැකීමක් අරගෙන බලන්න පංචස්කන්ධයන් නෙමෙයිද සිහි වෙන්නේ කියලා. එක්කෝ අතීතයේ රූපයක්. එක්කෝ අතීතේ විඳපු දෙයක් වේදනා ස්කන්ධයක්. එක්කෝ අතීතේ හඳුනගත්ත දෙයක් රූප හඳුනගත්ත, ශබ්ද හඳුනගත්ත, ගන්ධ සුවඳ සංඥා ස්කන්ධයක්. අතීතේ එක්කෝ අපි තුල ඇතිවෙච්ච සිතුවිලි. අතීතේ හිතෙච්ච දේවල්. මට ඒ කාලේ මෙහෙමයි හිතුනේ. මම හිතුවේ මෙහෙමයි. අපේ අම්මලා හිතුවේ මෙහෙමයි. මගේ මහත්තයා හිතුවේ මෙහෙමයි. සංස්කාර, අතීත සංකාර. එක්කෝ අතීතේ විඥානනය විශේෂයෙන් දැනගත්ත දේවල්. ඇස හරහා, කන හරහා, නාසය හරහා, දිව හරහා, කය හරහා, මනස හරහා විශේෂයෙන් දැනගත්ත දේවල්. විඥානස්කන්ධ. අතීතේ සිහි කරනවා නම් පංචස්කන්ධයයි සිහි කරන්න තියෙන්නේ. මොන අත්දැකීම සිහි කරත්, මොනතරම් ශාන්ත, ප්‍රණීත, සුකුමාල මොන අත්දැකීමක් සිහි කරත් අතීතේ පංචස්කන්ධය සිහි කරන්න තියෙන්නේ. එතකොට මේ අතීත සංකාර අතහරිනවා පළවෙනි. ඊට පස්සේ අනාගත සංකාර මවණ එකත් අතහරිනවා ගැඹුරින් බලද්දී. අනාගතෙත් මවන්නේ මේ අපි කතා කරන්නේ නිවන තෘෂ්ණාව අයින් කරගෙන නිවන කරා පැමිණෙන ශ්‍රාවකීගේ අතහැරීම. දැන් අපි ඔය කතා කරන ගැඹුරු අතහැරීම පැත්තකින් තියලා අපි ගෙදර අතහරිනවා. දරුවෝ අතහරිනවා. ඉඩම අතහරිනවා. මිල මුදල් අතහරිනවා. ඒ කියන්නේ අපිට අතහැරීමේ දෙකොණ මාරු වෙලා තියෙන්නේ. ඉඩ කඩන් දීපල, ගෙවල් දොරවල්, යාන වාහන දීපල අතහැරියට වැඩක් නැහැ. හිතේ බරපතල විදියට තණ්හාව දෝරේ ගලනවා නම්. ඒ කියන්නේ සම්පූර්ණයෙන් Tamanගේ අභ්‍යන්තරය තුල ක්ලේශකාමයේ තියෙනවා නම් වස්තුකාමයේ අතහැරලා මොකටද? ඒකෙන් පොඩි උදව්වක් හම්බෙන්න පුළුවන්. නමුත් වැදගත්ම දේ තමයි මනසින් අතහරින එක. ඒතර මනසින් අතහරින ශ්‍රාවකෙක් අතීත සංකාර අතහරිනවා, අනාගත සංකාරات අතහරිනවා. එතකොට එයා තුළ ඇලීමක් තියෙනවා නම් ඒ ඇලීමේ සාධකත් අතහැරිලා යනවා. ගැටීමක් තියෙනවා නම් ගැටීමට සාපේක්ෂව සාධාරණ හේතුත් අතහැරිලා දානවා. ඇත්තටම අතහරිනවා කියලා උච්චරයි කරන්න තියෙන්නේ. අතීත සංකාරات අනාගත සංකාරات අතහරිනවා. එතකොට ඇලීම අතහරිනවා, ගැටීමත් අතහරිනවා. මනාපමනාපකම් ඔක්කොම අතහැරලා දානවා.
එතකොට පංචස්කන්ධය පිළිබඳ යම් හැඟීමක් මම වශයෙන්, මගේ වශයෙන්, මගේ ආත්මීය වශයෙන් යම් ග්‍රහණය කර ගැනීමක් තිබ්බනම් ඒ ග්‍රහණය කර ගැනීමත් අතහැරලා දානවා. නිවන කරා ඕකයි අතහරින්න තියෙන්නේ. එතකොට මෙහෙම අතහැරගෙන යනකොට පින්වත්නි සියල්ලම අතහැරෙනවා. සියල්ලම අතහැරුණු දැනීම මාත්‍රේ විතරක් ඉතුරු වෙනවා. එයාට කරන්න දෙයක් නැහැ. ඔන්න ඕකයි නිවන කියලා කියන්නේ. ඒතකොට මේ අතහැරගෙන යනකොට සමහර වෙලාවට ඉතා ප්‍රශස්ත අවදීන් පවා අතහරින්න වෙනවා. දැන් උදාහරණයක් විදියට හිතන්නකෝ දැන් භාවනා කරන කෙනෙකුට ධ්‍යානයක් උපදුනා කියලා. පළවෙනි ධ්‍යානෙ උපන්නා. එතකොට මේ පළවෙනි ධ්‍යානෙ උපන් ශ්‍රාවකයා තුල මේ පළවෙනි ධ්‍යානයත් එයා අතහැරලා දාන්න ඕන. දැන් ගොඩාක් දෙනෙක් භාවනා කරනකොට වෙන්නේ එයා ධ්‍යානෙට බැඳිලා යනවා, ධ්‍යානෙට ඇලෙනවා. එතකොට මේ ධ්‍යානයට බැඳීමක් ඇති වුණාට පස්සේ එයා මේ ධ්‍යානෙ මහා ලොකු දෙයක් විදියට එයා සලකනවා. ඊට පස්සේ එයා මේ ධ්‍යානෙට බැඳෙනවා. බැඳුනට පස්සේ එයාට නිවන් මාර්ගය යට යනවා. එතකොට මේ විදියට යනකොට එයා ධ්‍යානෙ පවා අතහැරලා දානවා. අතහැරගෙන යනකොට පින්වත්නි, මේ අතහැරීම තුලයි නිවන කියන ස්වභාවය හම්බෙන්නේ. අතහැරීම තුලයි හම්බෙන්නේ. අර එක රහත් තෙරණියක් හිටියා සීහා කියලා. ඒ හරිම ලස්සන කෙනෙක්. නමුත් හරිම රාගයෙන් පීඩා වින්දා. ඒ පැවිදි වෙලා අවුරුදු 7ක් පැවිද්දේ ප්‍රතිඵල තිබ්බේ නෑ ඇයට. පැවිදි වෙලා අවුරුදු 7ක් නමුත් ලැබපු චිත්ත සමාධියකුත් නෑ. ඇයගේ තේර ගාථාවේ තියෙනවා මම හරියට කාම රාගයෙන් දැවිල්ලකින් පීඩා වින්දා. මට පුදුමාකාර කාමයේ අවුස්ස ගැනීමක්, කාමයෙන් සතුටු වීමක් මගේ හිතේ තිබුණා. මම පැවිදි සැපයක් වින්දේ නැහැ. මම පැවිදි සැපේ කොහොම එකක්ද කියලා මම දන්නේ නැහැ. මගේ මනසේ හරි විඩාවක් තිබුණා. මගේ මනසේ හරි පීඩාවක් තිබුණා. මං කවදාවත් පැවිදි සැපයක් අත්විඳලා නැහැ. ඇයිගේ අපදානිය තියෙනවා. මම හැම වෙලාවකම ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනසෙන් කාම ලෝකේ ලුහු බැඳා. රාගයේ ඔස්සේ ලෝකේ ලුහු බැඳා. මා තුල තිබුණා බලවත් ඇවිස්සිච්ච කැකෑරි තිබෙන බලවත් රාගයක් තිබුණා. මං ඒ රාගයෙන් පීඩා වින්දා. ඒ රාගයෙන් මම කොපමණ නම් පීඩා වින්දද කියනවා නම් ඒ පීඩාව දරා ගන්න බැරි තැන මම හිතුවා ජීවිතේ නැති කරගන්න. දැන් බලන්න හැබැයි ඒක අද නම් ඒ වගේ වෙලාවක සිවුරයි අත්තරින්නේ. පැවිදිකමයි එයා ප්‍රතික්ෂේප කරන්නේ. නමුත් ඇයි එහෙම කරේ නෑ? මේ පැවිද්ද තුල ඉන්නව නැත්තම් මැරෙනවා. මම සියදි විනාසා ගන්න හිතුවා. නීච ගිහි බවට නම් පත් වෙන්නේ නෑමයි කියලා මම හිත දැඩි කරගත්තා. මම කඹේකුත් අරගෙන කැලේට ගියා. දැන් මේ භික්ෂුණියක් කරන දේ කඹේකුත් අරගෙන කැලේට ගිහින් මම හොඳට තොණ්ඩුව හදලා මගේ බෙල්ලට දාගත්තා. හොඳට තොණ්ඩුව රවුම් කරලා මම බෙල්ලට දාගත්තා. මම තොණ්ඩුව බෙල්ලට දාගත්ත වෙලාවේ දැන් මම තොණ්ඩුව බෙල්ලට දාගෙන ඉන්නකොට දැන් බෙල්ලට හොඳට හදාගත්තා. මම තොණ්ඩුව තද කරලා අත්තක ගැට ගහලා දැන් අර අපි සූදානම් වෙන්නේ දැන් ඕනම දෙයක. දැන් මෙයා සූදානම් වෙන්නේ මොකටද? ජීවිතේ නැති කරගන්න. මම ජීවිතේ නැති කරගන්න සූදානම් වෙනකොට අන්න ඒ මොහොතේ මම පංචස්කන්ධ ලෝකේම සියලු කෙලෙසුන්ගෙන් නිදහස් වුණා කියනවා. හරි පුදුමයිනේ බලන්නකෝ. එතකොට නිර්වාණ අවබෝධයට අදාළ කාල නිර්ණය කොහොමද? කොහොමද හදාගන්නේ කාලයක්? නිවන පිණිස කාල නිර්ණයක් නැහැ. ඒක කරගන්න බෑ. එතකොට අර මනසින් සියල්ලම අතහැරලා දාපු වෙලාවක ඇයට තිබුණා ධර්මයේ පිළිබඳ ස්වල්ප හරි මානසිකාරයක්. ඒ මානසිකාර්ය ඇයව නිවන කරා පැමිණෙව්වා. අද මිනිසුන්ගේ ජීවිතයේ දහම් මානසිකාරයේ බිඳ වැටලානේ. එතකොට ඇයි ජීවිතේ නැති කරගන්න ගියේ? මොකද ඇයට යම් සිහියක් තිබිලා තියෙනවා. නැත්තම් ගිහි බවටපත් වෙනවනේ. නීච ගිහිකම නම් ඕනේ නැහැ කියලා හිතාගෙන අය යන්නේ. එතකොට ඇයි සියල්ලම මනසින් අතහැරලා දාපු තැනක තමයි ඇයි නිවීමටපත් උනේ. දැන් මේ තෘෂ්ණාව කියන කාරණේ තමයි සංසාරේ දුක හදන්නේ. දුකේ සමුදය විදියට පෙන්වන්නේ තණ්හාවනේ. යායන් තණ්හා පෝනෝ භාවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාබිනන්දිනී කියලා මේ තණ්හාවේ නිරෝධය ගැන එහෙම කියන්නේ.
එතකොට තණ්හාවමයි දුකට හේතුව. තණ්හාව නැත්තම් දුක නෑ පින්වත්නි. මේ තණ්හාවමයි දුක හදන්නේ. තණ්හාව කියනකොට තණ්හාවේ ආකාර ගොඩක් තියෙනවා. ච තණ්හාකාය වේදිතබ්බං කියලා චක්ක සූත්‍රයේ තියෙනවා. පින්වත් මහණෙනි තණ්හාවේ ආකාර 6 දැනගත යුතුයි කියලා. එහෙමනම් තණ්හාවේ ආකාර කීයක් තියෙනවද? තණ්හාවේ ආකාර 6ක් තියෙනවා. මොනවද තණ්හාවේ ආකාර 6? රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා. ඔයාලට තමයි හිතේ තණ්හාව ඇති වෙන්නේ. රූප කෙරෙහි තණ්හාව ඇති වෙනවා. ශබ්ද කෙරෙහි තණ්හාව ඇති වෙනවා. අහන ශබ්ද වලට තණ්හාව ඇති වෙනවනේ. ගඳ සුවඳට තණ්හාව ඇති වෙනවා. රස වලට තණ්හාව ඇති වෙනවා. එක එක කැම වලට එහෙම ඇති වෙන්නේ. පහසට තණ්හාව ඇති වෙනවා. ඊට පස්සේ සිතුවිලි වලට තණ්හාව ඇති වෙනවා. අන්තිමට මොහොම ගින් තණ්හාවටත් තණ්හා කරනවා. ඕක උඩු දිව්වට පස්සේ හරියට මේ කායික රෝගයක් උඩු දිව්වා වගේ පින්වත්. ඊට පස්සේ යාට තණ්හාවටත් ආය තණ්හාවක් ඇති වෙනවා. ඒ නිසා මේ තණ්හාවේ බොහොම බැරෑරුම් පැතිකඩක් තියෙනවා. තණ්හාව කියන්නේ බඳු දෙයක්. එතකොට මේ තණ්හාව කියන්නේ ඔබේ ලෝකයේ කෙරෙහි ඔබට ඇති වෙන මනෝභාවයක්. තණ්හාව කියන්නේ මොකද්ද? ඔබේ ලෝකයට ඇති වෙන එකක්. ඔබ නොදන්නා ලෝකයකට තණ්හාවක් ඇති වෙන්නේ නැහැ. ඔබ නොදකපු ලෝකයකට, ඔබ නොඅහපු ලෝකයකට, ඔබට නොහිතුණු ලෝකයකට, ඔබට නොදැනුණු ලෝකයකට කවදාවත් ඔබට තණ්හාව ඇති වෙන්නේ නැහැ. එහෙනම් තණ්හාව හැදුවේ ඔබමයි. හරියට මකුළුවෙක් දැල හැදුවා වගේ. මකුළුවෙක් දැල හදාගෙන දැල මැදට වෙලා ඉන්නේ ඌමනේ හදාගත්තේ. මකුළුවෙක් දැල හදාගෙන මැදට වෙලා ඉන්නවා වගේ තණ්හාව හරහා මේ දුක හදාගත්තේත් ඔබමයි. අනේ දුකයි දුකයි කියලා හිතුවට මේක කාටවත් බාර දී ළඟ බේරගන්න බෑ පින්වත්නි. මේක කාටවත් බාර දෙන්න බෑ. මේ දුක හැදුවේ ඔබ. එතකොට ඒ ඔබ තුළ මේ දුක ඇති වුණේ තණ්හාව පාදක කරගනිමින්. තණ්හාව ඇති වෙන්න දුකේ පරිමාව වැඩි වුණා. එතකොට තණ්හාවට සාපේක්ෂව ඔබේ දුක වැඩෙන්න පටන් ගත්තා. එතකොට තණ්හාව අඩු වෙන්න බන්ධනේ අඩු වුණා. ඒකයි භික්ෂුවකට පියාපත් බර විතරයි තියෙනවා කියලා කිව්වේ. ඇයි? රූප දැක්කා මේවට මනාපමනාපකම් හදාගෙන තණ්හා කරන්නේ. ශබ්ද ඇහුවා මේවට මනාපමනාපකම් හදාගෙන තණ්හාවෙන් තෙත් කරන්නේ. ගන්ධ සුවඳ දැනුණාම, රස දැනුණාම, පහස දැනුණාම පින්වත්නි ඒවා කෙරෙහි මනාපමනාපකම්, ප්‍රිය අප්‍රියකම් හදාගෙන තණ්හාවක් හදන්නේ. ඒ නිසා ඒ අත්දකින්න ලෝකයේ තුල සලායතනික ක්‍රියාවලිය තුල යථාර්ථය දන්න කෙනෙකුට අමුතුවෙන් ඇසහරහා තණ්හාව උපදින්න විදියක් නැහැ පින්වත්. නමුත් ඔබේ කතාව කොහොමද? අපේ කතාව අපි හැම වෙලාවකම ඇහෙන් රූප දැක්කම ඒවා තණ්හාවෙන් තෙත් කරනවද නැද්ද? තණ්හාවෙන් තෙත් කරනවා. ඒ අපේ හිත හැදිලා තියෙන මේ විදියටයි. දැන් අපි මොකක් හරි ලස්සන රූපයක් දැක්කාම නිමිත්තක් හරි භාගයක් හරි මතක තියාගන්නවා. ආය මත හිතේ හංග ගන්නවා ඒක. හංගගෙන ආය මතක් කර සතුටු වෙන්නේ නැද්ද? සතුටු වෙනවා. ඒ රූප තණ්හාව තියෙන නිසා. අපි මේ තණ්හාව කියනකොට මිනිසුන් හිතන්නේ මේ ගෙදරට ඇති වෙන තණ්හාව, ඉඩමට ඇති වෙන තණ්හාව කියලා. පින්වත්නි තණ්හාවේ ආකාර 6යි තියෙන්නේ. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කියන ඒවාට විතරයි තණ්හා ඇති වෙන්නේ. ඒ තණ්හාවත් ඔබේ ලෝකයට ඇති වෙන්නේ. වෙන එකකට නෙමෙයි. ඔබේ ලෝකයේ කෙරෙහි තමයි ඔබට තණ්හාව ඇති වෙන්නේ. ඉතින් ඒක හරියනේ බලන්නකෝ. දැන් මට මතකයි පහුගිය දවස්වල මට අර එක මහත්තයෙක් පෙන්නුවා විදේශිකයන් විශාල පිරිසක් මම හිතන්නේ කළු ජාතිකයෝ විශාල පිරිසක් අප්‍රිකාවෙන් වෙන්න ඕන මම මතක හැටියට විශාල පිරිසක් මම හිතන්නේ 50000ක් විතර එකතු වෙලා වේදිකාවක් වටේ කෑ ගගහ සින්දු අහනවා. එතකොට මම මේ ඇත්තට මේකේ හොඳ අපහාඩමක් තිබ්බා ඒකේ. එතකොට මේ වීඩියෝ පටය මේ කියන ඒවා අපි අහගෙන ඉන්නකොට මහා විහිළුවක් වගේ අපට. මොනවද මේ කියන්නේ? මේ වගේ කිසි රිද්මයකුත් නැහැ. සාමාන්‍ය කෙනෙකුට එහෙම හිතෙන්න පුළුවන්. එතකොට නමුත් දැන් ඒක තේරෙන, එයාට දැනෙන, එයාට හැඟෙන ප්‍රමාණයට අනුව එයාට ඒ කෙරෙහි තණ්හාව උපදිනවා.
අපිට දැන් මේ භාෂාවත් තේරෙන්නෙත් නැහැ. ඒ නිසා අපේ ලෝකයේ තුල තණ්හාව උපදින්නේ නැහැ. සමහර විට අපේ රටේ සමහර ගායකයන්ගේ සින්දු අහනකොට ඒ වගේම මේ මිනිස්සු hina වෙනවා ඇති. නමුත් අපිට ඒ සින්දු කෙරෙහි තණ්හාවක් තියෙනවද නැද්ද? ශබ්ද තණ්හාව තියෙනවා. ඒ කියන්නේ මට දැනෙන, මට ඇහෙන, මට පේන, මට හිතෙන පරිමාවට තමයි තණ්හාව උපදින්නේ. ඒක මගේ ලෝකයේ තුල ඇති වෙන එකක්. ඒ කියන්නේ මට සංවේදී වෙන තරමටයි තණ්හාව ඇති වෙන්නේ. ඇත්තටම දකින අහන දැනෙන හිතෙන දේවල් වලටයි තණ්හාව ඇති වෙන්නේ. දැකපු නැති, අහපු නැති, දැනුනේ නැති, හිතුනේ නැති ඒවට තණ්හාව ඇති වෙන්නේ නැහැ. දැන් මේ වෙලාවේ හිතන්න ලස්සනම කාන්තාවෝ, ලස්සනම පිරිස ඉන්නවා, ලස්සන මිනිස්සු මෙන්න මේ අහවල් රටේ ඉන්නවා කියලා අපිට නිකන් කියනවා. ලස්සනම කෙනා අන්න අහවල් රටේ ඉන්නවා. දැන් අපිට විශේෂ රූප තණ්හාවක් ඇති වෙයිද? නැහැ. දැන් එහෙම කිව්වහම සමහරට හිතලා හරි තණ්හාවක් ඇති වෙන්න පුළුවන්. එයා එහි ඉන්නවා උනාට අපිට මෙහි තණ්හාවක් ඇති වෙන්නේ නැහැ. ඇයි? ඒක මට සංවේදී නෑ මේ වෙලාවේ. මම දැකපුවටයි, මම අහපුවටයි, මට දැනුනේවටයි, මට හිතුණු දේවල්. දැන් කවුරු හරි කියනකොට ඇත්තද ඉච්චර ලස්සන කෙනෙක්ද කියලා අපිට හිතිලා යම් කිසි ඒ රූපයේ කෙරෙහි යම් තෘෂ්ණාවක් ඇති වෙන්න පුළුවන්. ඒ රූපේ එහෙනම් මේ බඳු වෙන්නේ නැති කියලා හිතෙන් උපකල්පනය කරන්න පුළුවන් නේ. එතකොට අපි දන්න ලෝකෙටයි අපිට තණ්හාව ඇති වෙන්නේ. එතකොට මේ තණ්හාවේ තියෙනවා පින්වත්නි 108 ආකාරයක තණ්හාවක්. ඉතින් ඒක බොහොම දිග කාරණයක්. එතකොට මේ තණ්හාව පිළිබඳ බොහොම ගැඹුරු කාරණයක්. නමුත් පොදුවේ ගත්තොත් එහෙම මූලික තණ්හාවේ ලක්ෂණ තමයි ඔය 6 ආකාරයේ තණ්හාව. ඒතර ඔය 6 ආකාරයේ තණ්හා, රූප තණ්හා, ශබ්ද තණ්හා ආදී ආකාර 6ක තණ්හා. ඕකට තමයි අපිට තණ්හාව ඇති වෙන්නේ. ඔයිට වඩා මොකක්වත් තණ්හාව ඇති වෙන්නේ නැහැ. ඒතර දැන් රූපයකට තණ්හා කරනවා කියලා දැන් කටහඬකට සද්දයට තණ්හා, ශබ්ද තණ්හා තියෙනවනේ. දැන් උදාහරණයක් හිතන්නකෝ, ලංකාවේ ඉන්න ලස්සනම ගායකයෙක්, දක්ෂම ගායකයෙක්, මම කියන්නේ කටහඬ දක්ෂම ගායකයෙක්ගේ සින්දුවක් ඔබට ඇහෙනවා. එතකොට ඔබට තණ්හාවක් ඇති වෙනවා. එතකොට අපි හිතමුකෝ කවුරු හරි ගායකයෙක් ගැන. දැන් ලංකාවේ බොහොම කීර්තිමත් ගායකයෙක් තමයි මේ අමරදේව ශූරී. ඉතින් ඔහුගේ එතකොට දැන් අමරදේව ශූරීන්ගේ කටහඬේ දැන් මේ පරමාර්ථයක් විදිහට අපි මේක කතා කරන්නේ යථාර්ථය අපි මේ කතා කරන්නේ. මේක වැරදි විදිහට ග්‍රහණය කරගන්න අවශ්‍ය නැහැ. මම මේ උදාහරණයක් ගත්තේ ඔබට මේක තව හොඳට තේරුම් කරන්න ඕන නිසා. එතකොට ඒ ගීතය අහනකොට අපිට ශබ්ද තණ්හාවක් උපදිනවා. ඒතකොට ඇත්තටම මේක අමරදේව මහත්තයාගේ ළඟ මොකක්වත් තිබ්බෙකුත් නෙමෙයි, ගායකයා ළඟ තිබ්බෙකුත් නෙමෙයි. ඒ දිහා බලන විදිහ අනුවයි මට තණ්හාව ඇති වෙන්නේ. සමහර විට කොයිතරම් කීර්තිමත් කෙනෙක් වුණත් එයාගේ සින්දු වලට අකමැති ඉන්න පුළුවන් මිනිසුන්ගේ. එහෙනම් අපිට තේරෙනවා එයා කවුරු හෝ ගායකයෙක්ගේ, ගායිකාවකගේ ගීතය තුල නම් ඒක තියෙන්නේ. ඒ ගීතය යන හැම කෙනෙකුටම ඒ හැඟීම ඇති වෙන්න ඕනද නැද්ද? ඇති වෙන්න ඕන. එහෙමනම් අපිට තේරෙනවා මේ ශබ්දයේ තියෙන මොකක්වත් එක නෙමෙයි, මම ඒක ඇතුළට ගන්න විදිය අනුව තමයි මගේ රස භාවයන් උද්දීපනය වෙන්නේ කියලා. දැන් ඔබේ දරුවගේ කටහඬ ඇහෙනකොට ඔබට ශබ්ද තණ්හාවක් උපදිනවා. අනේ මගේ කොල්ලගේ කටහඬ කියලා. එතකොට සමහර අම්මලා ඉන්නවා ඒ දරුවගේ කටහඬ ඇහිමින් සතුටු වෙනවා. ඒකනේ දරුවෝ ගැන හොයලා බලන්නේ අම්මලා. එතකොට කටහඬ ඇහෙනකොට එයාට හරි සතුටුයි. ඒතර අනේ දැන් කටහඬ ඇවිච්ච නිසා තමයි මට ටිකක් සැනසීමක් තියෙන්නේ කියලා එහෙම කියන්නේ. ඒතකොට ඒ දරුවගේ කටහඬේ නම් ඇත්තට මේ සැනසීම තියෙන්නේ. ඒ කටහඬ ඇහෙන හැමෝට මේ සැනසීම තියෙන්න ඕනද නැද්ද? තියෙන්න ඕන. එහෙම සැනසීමක් නැහැ. එහෙමනම් අපිට තේරෙනවා මේ තණ්හාව කියන්නේ සාපේක්ෂ දෙයක්. තණ්හාව කියන්නේ අතිශය සාපේක්ෂ දෙයක්. තණ්හාව කියන්නේ හැමෝටම ඇති වෙන දෙයක් නෙමෙයි. ඒ කියන්නේ හැමෝටම හැමෝතුළම තණ්හාව ඇති වෙන ස්වභාවයෙන් යුක්තයි. නමුත් සියලු ශබ්දවල ඒ තණ්හාව නෑ. ඒ ශබ්දේ දිහා බලන විදිහ අනුවයි. එයාගේ තණ්හාමාන දිට්ටි මුල් කරගෙන එයා ප්‍රපංචකරණයට ලක් කරලා නැවත නැවත ලෝකයට පිවිසෙන කොටයි ඒ පිවිසීම තුලයි පින්වත්නි තණ්හාව උපදින්නේ. ඒ පිවිසීම තුලයි තණ්හාව උපදින්නේ. එතකොට මේ තණ්හාව උපදිනකොට පින්වත්නි
ඒ තණ්හාව ඇති වෙන දේ කෙරෙහි අපිට නැවත නැවත තණ්හාවක් ඇති වෙනවා. ශබ්ද තණ්හා. එතකොට අපි හිතාගෙන ඉන්නවා දරුවගේ කටහඬට මම තණ්හා කරන්නේ. දරුවගේ රූපයට මම තණ්හා කරන්නේ. එහෙම අපිට හිතෙනවා. නමුත් පින්වත්නි ඇත්ත මේක ඒක නෙමෙයි. ගැඹුරින් බලනකොට මෙන්න මේකයි හැම බුද්ධ ශ්‍රාවකෙක්ම තේරුම් ගන්න ඕන. රූප කෙරෙහි, ශබ්ද කෙරෙහි, ගන්ධ සුවඳ කෙරෙහි, රස කෙරෙහි, පහස කෙරෙහි මම තණ්හා කළා කියලා හිතුවට පින්වත්නි හැමදාමත් ලෝකයා තණ්හා කරන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම කෙරෙහි නෙමෙයි. ඒවට නෙමෙයි තණ්හා කරන්නේ. අපිට හිතෙන්නේ ඒවට තණ්හා කරනවා කියලා. හැබැයි ඒවට තණ්හා කරනවා කියලා දැනගන්න එක වැදගත් බුද්ධ ශ්‍රාවකයෙක්. එයාට සම්මාදිට්ඨිය උපදව ගන්න මේක හේතුවක්. තණ්හාවෙන් මුසපත් වෙනවට වඩා මෙන්න මේ බඳු දේවල් වලට මා තුල තණ්හාව ඇති වෙනවා කියලා දැනගෙන ඉන්න එකම කොච්චර දෙයක්ද? නමුත් බුද්ධ ශ්‍රාවකී ගැඹුරින් දැනගන්න ඕනේ. දැන් ඔන්න හොඳ උදාහරණයක් මම කියන්නම්. ඔබේ දරුවගේ කටහඬ ඔබට ඇහෙනවා. ඇහෙනකොට ඔබ තුල පහළ වෙන්නේ සෝත විඥානේ. කන මුල් කරගෙන සෝත විඥානේ පහළ වෙනවා. ඒතර මේ සෝත විඥානේ පහළ වෙන්නේ කා තුලද? Taman තුලයි පහළ වෙන්නේ. ඒතර මේ සෝත විඥානේ පහළ වෙනවා කියන අන්න විඥානස්කන්ධේ පහළ වුණා. ශබ්දේ දැනගන්න හිත පහළ වුණා. එතකොට යා මේ ශබ්දේ දැනගන්න හිත තුලින් දැනගන්නවා මේක මගේ දරුවගේ කටහඬ. මේක මගේ දරුවගේ කටහඬ. අන්න දැනගන්නවා. දැනගන්න එකට ධර්මී කියන්නේ මොකද්ද? සංඥාව. ශබ්ද සංඥාවක් පහළ වුණා. අන්න කන තුල පහළ වුණා. සෝත විඥානයේ පහළ වෙලා විඥානස්කන්ධයක් පහළ වුණා. ඊට අනුව කටහඬ අඳුනගත්තා. අඳුනා ගැනීම තුල සංඥා ස්කන්ධයක් පහළ වුණා. සංඥා ස්කන්ධයක් පහළ වුණා. ඒ කටහඬ අඳුන ගන්නකොට. එතකොට මේ සංඥා ස්කන්ධය පහළ වුණේ කොහෙද? Taman තුලයි පහළ වුණේ. ඒක දරුවගේ කටහඬේ මොකක්වත් උනේ කන් නෙමෙයි. Taman තුලයි පහළ වුණේ. මොකද්ද සංඥාව? මගේ දරුවගේ කටහඬ. සංඥා ස්කන්ධයක් පහළ වුණා. එතකොට මේ සංඥා ස්කන්ධයට අනුව මගේ දරුවගේ කටහඬ නේද කියලා අඳුන ගන්නකොටම එයා තුල සුඛ ආස්වාදයක් ඇති වෙනවද නැද්ද? සුඛ ආස්වාදයක් ඇති වෙනවා. සැප වේදනාවක් ඇති වෙනවා. අන්න වේදනා ස්කන්ධයකුත් පහළ වුණා. කොහෙද පහළ වුණේ? දරුවගේ කටහඬ තුලද? මම තුලයි පහළ වුණේ. මේක හොත්තට තේරුම් ගන්න. මේක අපි එක එක පරයයන් මේ කතාව කියලා තියෙනවා. නමුත් ගොඩාක් දෙනෙකුට මේක තේරුම් ගත්තොත් එයාගේ දුකේ හමාර වීමයි පටන් ගන්න. දුකේ නිමාවයි ආරම්භ වෙන්නේ. ඒතකොට එයාගේ ජීවිතය තුළ සැප වේදනාවක් පහළ වෙනකොට වේදනා ස්කන්ධයක් Taman තුළ ජනිත වුණා. කටහඬ මුල් කරගෙන. ඒ සැප වේදනාව නිසා සැප වේදනාව මුල් කරගෙන පින්වත්නි එයාගේ ජීවිතය තුළ වේදනා ස්කන්ධයක් පහළ වෙලා ඊට අනුව හිතේ සිතුවිලි සමුදායක් ජනිත වෙනවා. ඒවට කියන්නේ ශබ්ද සංචේතනා කියලා. සිතුවිලි පහළ වෙන්නේ ඒ සැප වේදනාවට අනුව. අනේ දරුවගේ කටහඬ වෙනස් වෙලා මට දැන් තමයි ඇඟට ලේ ටිකක් ඉනුවේ. ওই විදිහට දරුවෝ ගැන කතා අනේ මෙච්චර කාල කටහඬ අහන්න බැරුව හිටියාය. ඉතින් මේ විදිහට එක එක කතාන්දර ගොඩාක් කියනවා නේද? ඒ ඔක්කොම හිතේ සිතුවිලි ජනිත වෙනවා නේද? ඒ සිතුවිලි ජනිත වීමට කියන්නේ සංකාරස්කන්ධය. ඊට අනුව පින්වත්නි ඔබගේ රූපස්කන්ධයත් බිඳි වෙනස් වෙනවා. නාම ධර්ම ඇසුරේ. ඉතින් ඒ බොහොම මලානික වෙලා මැලවිලා ඉද්දී කාලයක් දරුව කතා නොකර ඉඳලා එකපාර දරුව කතා කළොත් එහෙම ලොකු පිබිදීමක් මූණෙත් බැලුවාම පේනවා වෙනසක්. ශරීරයේත් වෙනසක් පේනවා. වෙනදවට වඩා හරි උත්තේජනයක් තියෙනවා. ඒ කියන්නේ එහෙමනම් අර නාම ධර්ම ඇසුරේ රූපස්කන්ධයත් හටගෙන නිරුද්ධ වෙලා වෙනස් වෙලාද නැද්ද? වෙනස් වෙලා. ඒකට බැලුවමට පේනවා ආද මොකද මේ ඔයා වෙනදට වඩා වෙනදා නිකන් මැලවිලා වගේ හිටියයි මොකක් හරි වෙනසක් වුණාද කියලා අහනවා නේද? ඒ කියන්නේ රූපස්කන්ධෙත් එහෙමනම් හටගෙන නිරුද්ධ වීමක් තියෙනවා නාම ධර්ම ඇසුරෙන්. ඕක වුණේ දැන් අර ශබ්දයේ මුල් කරගෙන ශබ්ද තණ්හාව මුල් කරගෙන Taman තුල පංචස්කන්ධ ලෝකයක් හටගෙන නිරුද්ධ වෙන්නේ. ඒක පරබාහිර ලෝකේ වෙන එකක් නෙමෙයි. තමා තුල පංචස්කන්ධ ලෝකයක් හටගෙන නිරුද්ධ වෙනවා. පින්වත්නි එළියේ තියෙන ශබ්ද වලටත් නෙමෙයි බලානේ අද්දි තණ්හාව තියෙන්නේ. Tamanගේම සුඛාස්වාදයට. අර ශබ්දය මගේ දරුවගේ කටහඬ කියලා යම් සුඛාස්වාදයක් ගෙනත් දුන්නා නම් ඒ සුඛාස්වාදය වෙනස් වෙනවට කැමති නැහැ.
එයා කැමති හැමදාමත් ඒ සුඛාස්වාදයේ තියාගන්න. ඒ සුඛාස්වාදයේ වෙනස් වෙනවට කැමති නැති නිසා ඒ සුඛාස්වාදයේ කෙරෙහි යාට තණ්හාවක් තියෙන නිසා ඒ සුඛාස්වාදයේ රැක ගැනීම මුල් කරගෙන ඒ සුඛාස්වාදයේ ගෙනත් දීපු යම් ශබ්දයක් එළියේ තියෙනවා නම් එයා ඒ ශබ්දයටත් තණ්හා කරනවා. කොච්චර ලස්සනද බලන්න. යම් සුඛාස්වාදයක් ගෙනත් දුන්නා නම් යම් ශබ්දයක් ඒ සුඛාස්වාදයටයි දැන් මේ තණ්හාව තියෙන්නේ. ගැඹුරින් බලනකොට එහෙමයි. දැන් ඔබේ කතාව බලන්න. ඔබට හිතෙන්නේ ඔබට හිතෙන්නේ පරිබාහිර රූපයකට ශබ්දයකට තණ්හාව කියලා. නමුත් ඔබ කැමති නැත්තේ ඒක රකින්නේ වෙන මොකුත් නිසා නෙමෙයි. ඔබ තුල පවතින සුඛාස්වාදයක් තියෙනවානේ. මගේ දරුවගේ කටහඬ. ඉතින් මගේ දරුවගේ සුවඳ. මේ විදිහට ඔබට තියෙනවනේ හැඟීමක්. ඒ තුල ඔබට සුඛාස්වාදයක් තියෙනව නේද? මේක හොඳට තේරුම් ගන්න. ඒ සුඛාස්වාදය ඔබ වෙනස් වෙනවට කැමති නෑ. ඒක වෙනස් වෙනවට කැමති නැති නිසායි එළිය දේවල් නඩත්තු කරන්නේ. ඒ සුඛාස්වාදේ වෙනස් වෙනවට කැමති නැති නිසා දරුවා රකින්න වෙනවා. දරුවා පරිස්සම් කරන්න වෙනවා. ඇයි? දරුවා සුඛාස්වාදයක් Tamanට ගෙනත් දෙනවා. ඒ සුඛාස්වාදෙන් නැති වෙනවට Taman කැමති නැහැ. බලාන යද්දී තණ්හාව තියෙන්නේ දරුවටත් නෙමෙයි පින්වත්නි, ගැඹුරෙන් බලනකොට තමන්ගේ සුඛාස්වාදයටයි. තමන්ගේම පංචස්කන්ධ ලෝකයටයි තමන්ගේ තණ්හාව තියෙන්නේ. ඒකයි මං කිව්වේ මේක මකුළුවා දැල වෙලාගෙන දැල මැදට වෙලා ඉන්නවා වගේ මේක තමන්ගේ ප්‍රශ්නයක්. ඒ තමන් ඇති කරගත්ත පංචස්කන්ධ ලෝකයක් තියෙනවා දරුවා මුල් කරගෙන. එතනයි අර්බුදේ තියෙන්නේ. එහෙම නැතුව මෙතන වෙන කිසි අර්බුදයක් නැහැ. එහෙමනම් එකක් මතක තියාගන්න. ඔබ තණ්හා කරන්නේ ඔබේම සුඛාස්වාදයට. ඒ සුඛාස්වාදයේ ගෙනත් දුන්න යම්තාක් රූප තියෙනවා නම් ඒ සුඛාස්වාදයේ නිසා ඔබේ රූප නඩත්තු කරනවා. ඔබට ඒ සුඛාස්වාදයේ ගෙනත් දුන්න යම්තාක් ශබ්ද තියෙනවා නම් ඒ ශබ්ද සියල්ල ඔබ නඩත්තු කරනවා. ඔබට සුඛාස්වාදයේ ගෙනත් දුන්න යම්තාක් ගඳ සුවඳක් තියෙනවා නම් ඒ සියලු සුවඳ පරිස්සම් කරනවා. මොකද ඒ සුවඳ ඔබට සුඛාස්වාදයක් ගෙනත් දීලා තියෙනවා. ඔබට සුඛාස්වාදයක් ගෙනත් දුන්න යම්තාක් රසක් තියෙනවා නම් ඒක රසය ඔබ ආරක්ෂා කරනවා. මෙහෙම බලද්දි පින්වත්නි තම තමාගේ සුඛාස්වාදයයි පරිස්සම් කරන්න බලන්නේ. තම තමාගේ සුඛාස්වාදයයි පරිස්සම් කරන්න බලන්නේ. ඒ සුඛාස්වාදයටයි තණ්හාව තියෙන්නේ ගැඹුරින් බලද්දි. වෙන මොකටවත් නෙමෙයි තණ්හාව තියෙන්නේ. ඒ සුඛාස්වාදේ නිසා දැන් එළිය වැඩ කරන්න වෙලා ගොඩක්. දරුවා රකින්න වෙලා, දරුවා පාසල් යවන්න වෙලා, දරුවා විශ්වවිද්‍යාලය යවන්න වෙලා, දරුවා කසාද බඳින්න වෙලා, දරුවට හම්බ කරන්න වෙලා, දරුවා වෙනුවෙන් වියදම් කරන්න වෙලා, දරුවා වෙනුවෙන් එකතු කරන්න වෙලා, ඊට පස්සේ මුණුබුරුව බලා ගන්න වෙලා, මේ ඔක්කොම කරලා නිහිස්සතින්ම මැරෙන්නත් වෙලා. අන්න බලන්න අවදානම එළිය දේවල් රකින්න වෙලා තියෙන්නේ. එළිය දේ Tamanට සුඛාස්වාදය ගැන. දැන් Tamanට ඒ සුඛාස්වාදය ගෙනත් දෙන්නේ නැත්නම් අර රකින්න එක අඩු වෙනවා. දැන් උදාහරණයක් විදිහට මුලින් ආදරය කරන කාලේ කිරි පැණි වගේ ඉන්නවා. විවාහ වෙලා මාස 3යි 4යි හිතන් නැති විදිහට පවුලේ අරුබුද. එතන විවාහ වෙන්න ඉන්න කාලේ ආදරය කරන කාලේ මහා පුදුම ලෙන්ගතුකමක් තියෙනවා. ඇයි? එයාට ඒ තරුණයාගේ හෝ තරුණියගේ පහස මුල් කරගෙන සුඛාස්වාදයක් ගෙනාවා. විවාහ වෙලා ටික කාලයක් යනකොට ඒ සුඛාස්වාදය දැන් ගේන්නේ නැහැ. විවාහ වෙලා අවුරුදු 3-4ක් යනකොට අර මුලින් තිබ්බ සුඛාස්වාදයේ දැන් ඒක ගෙනත් දෙන්නේ නැහැ. ඒ රූපේ ගෙනත් දෙන්නේ නැහැ. ඒ කටහඬ ගෙනත් දෙන්නේ නැහැ. ඒ පහස තුල. ඒතකොට ඒක ගෙනත් දෙන්නේ නැතිකොට අර කලින් දුන්න වටිනාකම දෙන්නේ නැහැ ඒකට. ඒකයි ඔය වෙන්නේ. කලින් සුඛාස්වාදයක් ගෙනත් දුන්නා. දැන් ඒ සුඛාස්වාදේ දැන් එන්නේ නැහැ Tamanට. එන්නේ නැතිකොට පින්වත්නි එයා අර එළියේ දේ නඩත්තු කරන එක ගැන එච්චර හිතන්නේ නැහැ. එතකොට තමයි ගොඩක් අය කියන්නේ දැම්මාව ගණන් ගන්නෑ. හාඳුරනේ අපේ මහත්තයා දැම්මාව මායින් කරන්නේ. ඒ කාලේ අපි හරි සමගියෙන් හිටියා කියලා කියනවා නේද? ඒකට හේතුව තමයි ඔය හැම සිද්ධියකම තියෙන්නේ Tamanට ගෙනත් දුන්නු සුඛාස්වාදය දැන් ගෙනත් දෙන්නේ නැහැ. යම් වෙලාවක ඒ සුඛාස්වාදයේ ගෙනත් දෙන්නේ නැද්ද? ඒ සුඛාස්වාදයේ ගෙනත් දෙන්නේ නැති රූපය, ශබ්දයේ, ගඳ, සුවඳ, රස, පහස නඩත්තු කිරීමක් නැහැ ලෝකේ. හැම වෙලාවකම මේ ලියව නඩත්තු කරන්නේ Tamanගේ පංචස්කන්ධයට ඇති වෙන තණ්හාව නිසා පින්වත්නි. Tamanගේම පංචස්කන්ධයට, Tamanගේම සුඛාස්වාදයටයි තණ්හාව ඇති වෙන්නේ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ මතක් කරන්නේ පංචස්කන්ධයෙන් මිදෙන්න. පංචස්කන්ධ ලෝකයේ උපාදානය කරන එක අතහරින්න, චන්දරාගය අතහරින්න කියලා කිව්වේ. ඒක අතහැරෙනකොට පින්වත්නි රූප කෙරෙහි
ශබ්ද කෙරෙහි, පහස කෙරෙහි අමුතුවෙන් වටිනාකම් ලෝකයේ හදන්නේ. අමුතුවෙන් ලෝකේ වටිනාකම් දෙන්න යන්නේ නෑ. මෙන්න මේක තමයි භාග්‍යවතුන් වහන්සේ නමක් පැහැදිලි කරන තණ්හාවේ ආකෘතිය. මුලින් තේරුම් ගන්නවා රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා ආදී වශයෙන්. නමුත් ඒ තණ්හා වශයෙන් ගැඹුරින් තේරුම් ගන්නවා නිවන පැත්තට කිට්ටු වෙනකොට නෑ මගේම සුඛාස්වාදයටයි තණ්හාව ඇති උනේ. මගේම සුඛාස්වාදයේ රැක ගන්නයි මම මේ එළියේ තියෙන රූපය, ශබ්ද, ගන්ධ, සුවඳ, රස, පහස ඔක්කොම රකින්නේ ඒකයි කියලා Tamanට තේරෙනවා. ඒක තේරුම් ගන්න පින්වත්නි Taman නිවෙනවා. Tamanට මේක අතහැරෙනවා. මේකේ රතියක් උපදව ගන්න, මේකේ වර්ණනා කරන්න, මේකේ ප්‍රශංසා කරන්න, මේකේ අගය කරන්න මොකුත් නැහැ. මනාපමනාපකම් හදන්න මේකේ දෙයක් නැහැ. මම හිතින් හදාගත්ත ප්‍රශ්න ටිකක් කියලා මේ සියලු දේවල් පංචස්කන්ධ ලෝකයේම හිතින් අතහැරෙනවා. අතහැරෙනකොට අමුතුවෙන් gedara අතහරින්න දෙයක් නැහැ. අමුතුවෙන් ඉඩම අතහරින්න දෙයක් නැහැ. අමුතුවෙන් කුඹුර අතහරින්න දෙයක් නැහැ. අතහරිනවා කියලා මොනව කරන්නද? එතන පින්වත්නි අතහරිනවා කියලා කරන්න දෙයක් නැහැ. අතහරිනවා කියලා වෙන කරන්න දෙයක් නැහැ. ඒ නිසා මේක තමයි පින්වත්නි අපේ භාග්‍යතුන් වහන්සේ අපිට වදාළ තණ්හාවේ ස්වභාවය. ඒතර මේ තණ්හාවේ ස්වභාවය තේරුම් ගත් මේක ඇත්තටම මේ සම්පූර්ණයෙන් මේ සලායතනික ක්‍රියාවලිය පිළිබඳ ගැඹුරු අවබෝධයක් ඇති වෙනකොට තමයි ඒක අනිරායසින් අතහැරෙනවා ඇත්තටම. 아무තින් ඔයා දැන් තණ්හා කරන්න එපා කියලා ටොකු වෙන යන උගන්වන්න දෙයක් නැහැ. එතකොට මේකට පළවෙනියෙන් අවශ්‍යයි සුතමය ඥානය. දැන් මේ බණ අහගෙන ඉන්නකොට මේක දැන් යම් තාක් තේරෙනවා. එතකොට සමහර අය කියනවා අනේ හාඳුරනේ අර කියපු එක නම් ටිකක් ගැඹුරුයි තේරුන්නේ නැහැ කියලා. ඒ ඇතිවෙච්ච සුතමය ඥානෙන් චින්තාමය ඥානයක් උපදව ගන්න ඕන. සුතමය ඥානෙ උපදවගත්ත ශ්‍රාවකයා චින්තාමය ඥානෙ උපදව ගන්න ඕන. එයා Tamanට ගලපන්න ඕන. ඇත්තටම මා තුලත් මෙහිමද තණ්හාව ඇති උනේ. සුතමේ ඥානෙ දැන් මේ බණ ටික අහලා ඔබට යම් නුවණක් පහළ වෙනවනේ, නුවණක් ඇති වෙනවනේ. ඒකට කියන්නේ මොකද්ද? සුතමේ ඥානං කියලා. ඒතකොට මේ සුතමේ ඥානෙ තල්ලුවක් කරගන්න ඕනේ චින්තාමය ප්‍රඥාවට. එයා ඒක Tamanගේ ජීවිතයට ආරෝපණය කරනවා. මම තුලත් මේක නේද වෙන්නේ. මා තුල ඇති වෙන දැන් මේ දරුවා ගැන අම්මා සහ දරුවා අතර ඇති වෙන අන්තර් සම්බන්ධයක් ගැන පැහැදිලි කරමින් අපි මේ උදාහරණයක් අරගෙන කතා කළේ. ඒතකොට ඒක ඔබ ගල්ප ගන්න ඕන ඔබට. දැන් මම කියවනේ සුඛාස්වාදයේ ගෙනත් දැන් ඉතින් රූප නඩත්තු කරන්න මිනිස්සු කැමති නෑ කියලා. ඒක බලන්න ඕනේ දැන් මම අතරත් මේ වගේ අන්තර් සම්බන්ධද තියෙන්නේ කියලා. Tamanගේ හිතින් ගලප බලන්න ඕනේ. එතකොට තමයි චින්තාමය ඥානය උපදින්නේ. එතකොට මේ චින්තාමය ඥානෙත් යම් තාක් දුරට ගොඩ නැගෙනකොට භාවනාමය වැඩිමින් එයාගේ ඥානෙ තවදුරටත් ශක්තිමත් කරගන්න ඕන අවධියක් තියෙනවා. එතනින් තමයි සම්පූර්ණයෙන්ම දුක ඉවර කරගන්න අවස්ථාව ලැබෙන්නේ. එතකොට මේ තණ්හාව ගැට ගැහෙන විදිහ තේරුණාන් පස්සේ નિરાයාසයෙන් අතහැරෙනවා. 아무තුවෙන් අතහරින්න දෙයක් නැහැ. નિરાයාසයෙන් අතහැරෙනවා. මේ පංචස්කන්ධ ලෝකයට දුන්නේ යම් වටිනාකමක් තියෙනවා නම් ඒ වටිනාකම පින්වත්නි බලාගෙන ඉද්දි ගැලවිලා විසි වෙලා යන්නේ. බලාගෙන ඉද්දි විනාශ වෙලා යනවා. අර සුභා කියලා රහත් තෙරණියක් හිටියා. ඒක බොහෝම දිග සිද්ධියක්. ඒ සුභා කියන රහත් තෙරණිය අවබෝධයට පත් වෙනකොට ඇයි බොහොම සිව්මැලි. ඒතකොට මේ අවබෝධයට පත් වෙන වෙලාවේ අවබෝධයට පත්වන ජීවිතය තුළ ඊට පෙර ජීවිතේ ඉඳලා ඇයගෙන් පස්සෙන් ආපු කොල්ලෙක් හිටියා. මේ කොල්ලා මේ සුභාතරණිය මහාන වුණත් අතහැරියේ නෑනේ. මේ සුභාතරණිය පැවිදි වුණත් මේ තරුණයා මේ සුභාතරණිය අතහරින්න ලෑස්ති වුණේ නෑ. එච්චරට මේ සුභාතරණිය ගැන ඔහුට තිබුණා බොහොම රාගික කාමයට බර හැඟීමක්. කෙනෙක් කියන්න පුළුවන් නෑ ඒක සෙනෙහස ඇස්සේ තියෙන රාගය තමයි පින්වත්නි. රාගයෙන් තොර සෙනෙහසක් තියනවා කියලා සින්දුවල තියෙනවා. රාගයෙන් තොර සෙනෙහසක් නැහැ. එතකොට රාගයෙන් තොර ප්‍රේමයක් තියනවා කියලා මේ ගායකයෝ කියපු මේ පෘථග්ජන මිනිස්සු ලියපු සින්දුවල තියෙනවා. නමුත් ගැඹුරෙන් බලනකොට එහෙම එකක් නැහැ පින්වත්නි. හැම වෙලාවකම අපේ ඇස කන නාසය දිවකය මනස මුල් කරගෙන අත්දකින්න අත්දැකීම් ලෝකයේ තුල තණ්හාවෙන් තෙත් වෙනවා, රාගයෙන් තෙත් වෙනවා,
ද්වේෂයෙන් තෙත් වෙනවා, මෝහයෙන් තෙත් වෙනවා. දැන් මේ සුභා තෙරණිය බොහොම ලස්සන කාන්තාවක්. ඇයි රහත් වුණා. රහත් වුණාට පස්සේ, අය පැවිදි ජීවිතයටපත් වුණාට පස්සේ මේ තරුණයා ඒත් පස්සෙන් ඇවිල්ලා තිනවා. අන්දවණේට යනකොට අය පාත්‍ර සිවුරු දරාගෙන මේ තරුණයා මඟ හරස් කරා. මඟ හරස් කරලා කිව්වා අනේ ඔයා කොච්චර ලස්සනද. ඔයා කොයිතරම් ලස්සනද. හරියට නිල් මහනෙල් වනයේකට රාක්ෂයෙක් කරක් ගත්තා වගේනේ ඔයාගේ රූපේ ඔය කහට වස්ත්‍රයකින් අහලා තියෙන්නේ. නිල් මහනෙල් වනයේකට හරියට රාක්ෂයෙක් කරක් ගත්තා වගේ ඔයාට ඔය උනේ මොකද්ද? හරියට ඔයාගේ ඇස් දෙක මුවැත්තියකගේ වගේ ලස්සනයි. ඔච්චර ලස්සන ඇස් දෙක තමයි මාව වශී කරේ. ඒ විදිහට මේක ලොකු දිග කතාවක්. අපේ දේශනාවට කාලය අවසන් වෙනවා. ඉතින් මෙහෙම කියද්දී අර සුභාතරණිය කියනවා නෑ නෑ එහෙම කියන්න එපා කියනවා. මොකක්ද මේ ශාරීරිය ඔය කියන තරම් වර්ණනා කරන්න තියෙන්නේ? නෑ නැත්තේ මොකද ඔය ඇස් දෙකට මම රැවටුණා. ඔය ඇස් දෙක බලන්න නැතුව මට ඉන්න බෑ. මේ වගේ ගොඩාක් කතා කියනකොට ඒ සුභාතරණිය පින්වත්නි හරි පුදුමයි. මේ දකුණු ඇහැ ඇඟිලි දෙකකින් ගලවලා දීලා තියෙනවා. ඇඟිලි දෙක දාලා ඇහැ ගලවලා දුන්නා. දැන් මෙච්චර මුවැත්තියක් වගේ ලස්සනයි කිව්වේ මේකටනේ කියලා දීලා තිනවා. ඒ වෙලාවේ අර තරුණයාට සිහිය ඉපදිලා තියෙනවා. හරියට දුවෙක් ජීවිතේ යම් වෙලාවක අසරණ වෙනකොට තාත්තා හොයාගෙන යනවා වගේ මේ සුභාතරණී තා සිව්මැලි භික්ෂුණියක්. ඇයි කෙලීම භාග්‍යවතුන් වහන්සේ ළඟට යනවා. යනකොට උන්වහන්සේ පේන මානෙදී උන්වහන්සේගේ ආනුභාවයට තමයි අර Tamanගේ නේත්‍රාසංගල මේ සම්පූර්ණයෙන්ම අර ස්වභාවික තත්වයටමපත් වුණා කියනවා. ලේ ගලන එක නැවතිලා. ඒක බුදු කෙනෙක්ගේ ආනුභාවයට වෙච්ච දෙයක්. නමුත් අර මුලින් වටිනාකම් දෙනකොට ඒ වටිනාකම අවබෝධයටපත් වෙනකොට අමුතුවෙන් වටිනාකම් දෙන ගතියක් මේ හිතේ උපදින්නේ නැහැ. එමනම් අපිට තේරෙනවා Tamanගේම සුඛාස්වාදයටයි අපි තණ්හා කරන්නේ. රූප, ශබ්ද, ගන්ධ, රස වලට තණ්හා කරනවා කියලා හිතුවට ඔබ පරිස්සම් වෙන්නේ Tamanගේ සැප ආස්වාදේ රැක ගන්නයි. ඒ රැක ගන්න ඕන නිසා එළියේ ගොඩාක් දේවල් අපිට නඩත්තු කරන්න වෙලා තියෙනවා. ගෙවල් නඩත්තු කරන්න වෙලා, ළමයි නඩත්තු කරන්න වෙලා, මුණුබුරෝ නඩත්තු කරන්න වෙලා. ඒ නඩත්තු කරනකොට අපිට හිතෙන්නේ දරුවා කෙරෙහි තමයි සෙනෙහස තියෙන්නේ කියලා. ඇත්තට මේක නෙමෙයි. ගැඹුරින් බලනකොට ඔබ තුල පවතින සැප ආස්වාදය ඔබ වෙනස් කරගන්න කැමති නෑ. ඒ සැපේ පරිස්සම් කරන්න, ඇතුලේ දෙයක් කරන්න, එළියේ දේවල් ගොඩක් කරන්න වෙලා තියෙනවා. හරියට ඒක මේ වගේ. ඒක මෙන්න මේ විදිහට තේරුම් ගන්න. සම්පූර්ණයෙන්ම කඳවුරක් රකින්න ආරක්ෂකයෝ අපි හිතමු බන්ධනාගාරයක් කියලා. දැන් බන්ධනාගාරයේ ඇතුලේ ඉන්නවා හිරකාරයෝ ගොඩක්. ඒතර බන්ධනාගාරයේ හිරකාරයෝ ඉන්නකොට ඔබ දැකලා ඇති බන්ධනාගාරයේ වටේට උස කණුවල ඉන්නවා වටේටම ආරක්ෂක බටයෝ. තුවක්කු තියාගෙන ඉන්නවා. එතකොට ඒගොල්ලෝ උඩ ඉන්නේ ඇතුලේ දෙයක් රකින්නද එළියේ දෙයක් රකින්නද? ඒගොල්ලෝ කණුවලට වෙලා ඉන්නේ ඇතුලේ දෙයක් රකින්න. බලාගෙන ඉන්නේ කොහෙද? එළියේ බලාගෙන ඉන්නේ. දැන් ඇතුලේ දෙයක් රකින්න එළියේ බලාගෙන ඉන්නේ ඇයි? ඇතුලේ දෙයක් ආරක්ෂා කරන්න දැන් එළියේ යන මිනිස්සු බලනවා, කවුද ඉන්නේ කියලා බලනවා, ගේට්ටුව ළඟට එන්නේ කවුද බලනවා. ඔක්කොම මේ ආරක්ෂක බටයෝ එළියේ පැත්ත බලන්නේ ඇයි මෙහෙම කරන්නේ? ආරක්ෂා කරන්න තියෙන ඇතුලේ දෙයක්. ඒ වගේ තමන්ගේ සුඛාස්වාදේ රකින්න තමයි මේ එළිය ඔක්කොම කරන්න වෙලා තියෙන්නේ. ඒක තේරුම් ගත්තාම තේරෙනවා වෙන මොකටවත් නෙමෙයි තණ්හාව තමන්ගේ සුඛාස්වාදයට කියලා. ඔබ හැම දිනාටම ජීවිත